අපි අද බලමු Gwinstek ලගේ GDM-360 මල්ටිමීටර් එකේ අන්බොක්සින් එකකුයි ඒකින් පොඩි කොම්පෝනන්ට්ස් ටික චෙක් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මල්ටිමීටර් එක අන්බොක්ස් කරලා ඇතුලේ තියෙන පාර්ට්ස් බලමු. ප්‍රධාන වශයෙන්ම ඔයාලට බලාගන්න පුළුවන් මල්ටිමීටරේ 9V බැටරියක් හා මල්ටිමීටර් ප්‍රොබ්ස් දෙකක්. අපි දැන් මල්ටිමීටර් එකට බැටරි එක දාලා ප්‍රොබ්ස් දෙක කනෙක්ට් කරගමු. හරි, දැන් බලමු මල්ටිමීටර් එක භාවිතයෙන් මූලික ඉලෙක්ට්‍රොනික කොම්පෝනන්ට්ස් කීපයක් පරීක්ෂා කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු රෙසිස්ටර් එක අගය බලාගන්න කොහොමද කියලා. ඒකට අපි පාවිච්චි කරමු 100 ohm හා 10 kilo ohm රෙසිස්ටර් දෙකක්. මේ විදිහට පරීක්ෂා කරගමු.
මල්ටිමීටර් එකකින් දැන් බලමු අපි LED එකක් පරීක්ෂා කරගන්න කොහොමද කියලා මේ ආකාරයට. අපි දැන් බලමු කැපැසිටර් එකක අගය මනින්නේ කොහොමද කියලා. ඒකට අපි පාවිච්චි කරමු CI මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක්. AC වෝල්ටේජ් එකක් DC වෝල්ටේජ් එකක් මැනගන්න කොහොමද කියලා අපි බලමු. GDM-360 මල්ටිමීටර් අන්බොක්සින් වීඩියෝ එක නරඹු ඔයාලට බොහොම ස්තුතියි. ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.